ഒന്ന് കാലേക്ക് പസ് അപ്പൊ അത്ര വേലകിട്ടാവില്ല പോണ്ട ചിൽ വേണ്ട ആരാന്നെ മങ്ങിത്തറാ നെവേ വേണ്ട വകേമ ചില്ലിങ് വിത്ത് റസൽ വേണ്ടാ റസൽ ഇന്നോനെ റസൽ കോ എത്തരവ് අර පේන විදිහට පිටිපස්සේ ලොකු පනිෂ්මන්ට් එකක් කනව වගේ මේ කොතනද ඉන්නේ කියලා මම ඉස්සෙල්ලාම කියන්නම් අපි ඉන්නේ ආය බීච් ඒ වගේම බීච් ක්‍රොස් එක්ස් ෆිට් එකේ ෆිට් වෙන්න දෙන්නේ එහෙම නැත්නම් ලොකු පනිෂ්මන්ට් එකක්ද දන්නේ බලන්නමුද ආ එන් ඕ රසල් ආ මොකද කරන්නේ අනේ අපි ආයේ ක්‍රිකට් ගහන්න හදනවා ෆිට් වෙන්න හදනවා බැරි නෑ හැබැයි ආයෙත් පුළුවන් මෙහෙම හිටියට සෝ කොහොමද හොඳයි තේජානි මේ උදේ පාන්දර වුණාට ඉර බහිනව දැක්කද ඒකත් ඇහිලා ඒ ටිකට නේ ශාම් එක කිව්වේ කොහේ මොකදද මේ පැත්තේ වා මම මේ ආවේ ඇත්තටම මට කිව්වාද ඔයාගේ ගෙදර යන්න එන්න කියලා ආවට පස්සේ මට හම්බුනේ ඊට වඩා වෙනම ලස්සන එක්ස්පීරියන්ස් එකක් මේ මට නිකන් ඇත්තටම මෙතෙන්ට ආවට පස්සේ තේරුනේ මම බොබ් මාලිගේ මොකක් හරි තැනකට ආවා මේ බොබ් මාලිගේ නෑ ඒක තමයි ඉතින් හලෝ ගුඩ් මෝර්නින් කවුද කියන්නේ ඉතින් මේ අපේ බේනා බේනා හයි හවු යූ ඔල් ගුඩ් ගුඩ් මෝර්නින් ඉතින් මේකේ තමයි හිතේ ජානි මේ තමයි ඉපදුනේ පොඩි කාලේ ඉඳන් සෙල්ලම් කරන්නේ අපි මේ තමයි ෂා මෙහෙම මෙහෙම ඇත්තට මේ වගේ ෆීල් එකක් එක්ක සැලම් කරනවා කියන්නේ ඇත්තටම යා එදා පොඩි කාලේ ඉඳලම චිල් කියලා තේරෙනවා නේද? ඉතින් පොඩ්ඩක් ඔක නවත්තන්න බැරිද වෙනා? පුළුවා. පුළුවන්ද? එහෙනම් එහෙනම් මට දෙන්න 15 minutes. Yes. Right. Nice. Thank you. මං සර්ලා ඉන්නවද? මං හරි ඉන්නේ. නෑ නෑ. නෑ නෑ. එහෙම බෑනේ. සෙට් උනාම තේජානි වැඩේ කරගෙන යන්න ඕන. නැත්තම් ලෙඩක්. හරි. එහෙනම් අපි සෙට් උනා කියන තැනින්ම පටන් ගමු. පරිදි දැන් අපේ ශ්‍රී ලංකා ටීම් එක දැන් ගානට සෙට් වෙලා වගේ ලොකු කම්බැක් එකක් තියලා තියෙනවා. ගොඩක්ම දේ විශ්වාසයක් ආයේ ඇති වුණා. අපි පල්ලෑ හිටියේ T20s වල ඊට කලින් ඊට පස්සේ වන් ඩේස් ටික එහෙම සෙල්ලම් කරනවා කියන්නේ අපේ හැකියාවන් ඔක්කොටම ලෝකෙම පෙන්නවා. ඒගොල්ලෝ ගොඩක් කැරක්ටර් එකක් පෙන්නවා. රෙසිලියන්ස් පෙන්නන එක. ඒක ගොඩක් වටිනා දෙයක්. දැන් තියෙන්නේ ඔතන ඉඳන් ඉස්සරහට යන්න. මයින්ඩ්සෙට් එක හරිනම් ફોකස් එක හරිනම් කරන්න පුළුවන් දේවල් ගොඩක් වෙනස්. දැන් බලන්න මේක ළඟට එන්න එපා. ශාම් නම් කියන්නේ ඔක තෝරගෙ මිටිය කියලා. ශාම්ට මේකෙන් ඔළුවේ ඔළුවට ගහන්න ඕන. මේ මේ රසල් අර කමෙන්ටරි බොක්ස් එකේ ඉඳලා ඉඳලා ඩිෆෙන්ඩ් කරලා ආවට පස්සේ කරන්නේ මේ වැඩේ. ඔව් දැන් මැච් එකක් පෙරදුනොත් බින්දුවක් ගැව්වොත් මේක ඇවිල්ලා තලලා ෆ්‍රස්ට්‍රේෂන් එක නැති කරගන්න එක ලොකු දෙයක්. දැන් කාලෙකට පස්සේනේ ෆ්‍රස්ට්‍රේෂන් එක කමෙන්ටරි බොක්ස් එකෙන් එළියට දාන්න පුළුවන් උනේ. කොහොමද ඒ ෆීලින් එක? නෑ ගොඩක් සතුටුයි. මම කිව්වා වගේ ගොඩක්ම වටින දේ තේජානි ටර්න් අරවුන්ඩ් එක. පල්ලෑම හිටියේ අපි වන් ඩේස් වලට කලින් දෙවෙනි T20 එකට පස්සේ අපිත් කතා කරා. අපි ඔක්කොම කනගාටුවෙන් හිටියේ. අපි ගොඩක් දේවල් කතා කරා. එදා මේ කියන්න ඕන දේවල් කියුණා. ගොඩක් අය ඉතින් ප්ලේස්ලා ගොඩක් වෙලාට ඒකට සතුටු වෙන්නේ නෑ. හැබැයි එතනින් එහාට සෑහෙන වෙනසක් දැක්කා. ඇටිටියුඩ් අප්‍රෝච් එක ටැක්ටික්ස් එච්චරයි ඕන. මදේම හොදට තිබුණා. ටීම් එෆර්ට් එක එච්චරයි. මේ රසල් අනිත් එක තමයි දැන් අපි බොයිස් ලගේ ටීම් එක ගැන කතා කරනවා වගේම මේ වෙනකොට ගර්ල්ස් ලගේ පැත්තටත් හැමෝම ගොඩාක් අවධානය දීලා තියෙනවානේ. මේ වෙනකොට අයර්ලන්ඩ් වල චමරි නැහැ. හැබැයි හොඳ චැලෙන්ජ් එකක් දෙනවා අයර්ලන්ඩ් ටීම් එකට අපේ කට්ටිය. ඕ ඒකත් අවස්ථාව ලැබෙනවා අනිත් ප්ලේස් ලට චමරිගේ ෂැඩෝ එකෙන් එලියට අවිල සෙලම් කරන්න. ඉතින් ඒගොල්ලෝ පෙන්නනවා ඒ හැකියාව තියෙනවා කියලා. හර්ෂිතා මන් කවදක්වත් දැකලා නැහැ ඒ විදිහට ස්කෝ කරනවා. ඉතින් ඒ රෙස්පොන්සිබිලිටි එක ආවම ඒගොල්ලන්ගේ වෙන පැත්තක් අපි දකිනවා. ඉතින් දැන් චමරි ආවම හර්ෂිතා හරි ඩිල් හරි ඒගොල්ලෝ ගියර එක්ස්ට්‍රා එනර්ජි එක ඉන්න ඕන. චමරිගේ පස්සේ වාඩි වෙලා ඉන්න නරකයි. 3-4 දෙනෙක් 5 දෙනෙක් 6 දෙනෙක් ඉස්සරහට ආව කියන්නේ අපි ටීම් එක ඊට වඩා හොඳ වෙනවා. ඒ ඔක්කොම පොසිටිව් දේවල් එක අපි දැන් යන්න හදන්නේ කොයි පැත්තට වෙන්න පුළුවන්ද? බෑනේ ඉතින් කරන්නේ. එයාගේ මේ වර්ක් නෑ නෑ මං ආන් ඉන්නේ. පුළුවන්ද? ඔව් ඔව් ඔව්. චාර්ජ් වුණාම අපි යන්න ඕන මෙහෙමම. හරි. එහෙනම් මේ රසල් දැන් මේ වෙනකොට ශ්‍රී ලංකා ටීම් එක ඉංග්ලන්ඩ් ටෝයකට ගිහිල්ලා තියෙන්නේ. ප්‍රැක්ටිස් වල ඉන්නවා මේ යනවනේ.
ඉරිදා යනවා. දැන් ඉයන් බෙල් ඇවිත් ඉන්නවා. අලුත් පිටිකරන පුහුණු කරු විදිහට. කොහොමද මේක ගැන දැනෙන්නේ? මොකද වර්ල්ඩ් කප් එකේ අපි දැක්කා afghanistan team එක ඊළඟට ගොඩක් කලාවට england team එක ගොඩක් ওই විදිහට මේ එක එක පැතිවල තියෙන පිච් එක ගැන අවබෝධයක් තියෙන ක්‍රිකටර්ස් නව අරගෙන තිබුණා. ඔව් එංගලන්තේ ක්‍රිකට් ගහනවා කියන්නේ වෙනම ගේම් එකක්. ඉතින් ඊයන් බෙල්ට බැටින් විතරක් නෙමෙයි ගේම් ප්ලෑන් එකත් එක්කත් උදව් කරන්න එයාට අවස්ථාව තියෙනවා. ඉතින් එයාට ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන ප්ලේයර් කෙනෙක්. ටෙස්ට් ක්‍රිකට් ගහලා ටෙස්ට් ක්‍රිකට් දැන් වෙනම ගේම් එකක්. ඉතින් මේක හොඳ දෙයක්. ඉතින් අපිට වෙනස් වෙනස් අවස්ථාවල ටීම් එකට අවශ්‍ය කරන දේ ඩෙන්ටිෆයි කරලා ඒ වගේ කෝචස්ලා ෂෝට් ටර්ම් වුණත් ඒ එක්ස්පර්ටිස් එක ගන්න එක තමයි හොඳම දේ මං කියන්නේ. ඉතින් අපේ ශ්‍රී ලංකන් කෝචස්ලා ඉන්න එක ලොකු දෙයක්. ඒ කල්චර් එකයි අපේ කොල්ලෝ හැන්ඩල් කරන කෙල්ලෝ හැන්ඩල් කරන විදිය දන්නවා. පිටින් ඉන් එහාට ගෙනල්ලා පොඩි එක්ස්ට්‍රා හෙල්ප් එකක් දෙන එක ඒ විදිය මං හිතන්නේ ගොඩක් හොඳ වෙයි. දැන් ඊයන් ඇවිත් ඉන්නවනේ අපේ ටීම් එකත් එක්ක. බෙල් නෙමෙයිද දැන්? නෑ හරි ඕකේ ඊයන් බෙල්. මෙයාගෙන් කොහොමද අපේ කට්ටිය අපේ කොල්ලෝ ටික කොහොමද මෙයාගෙන් ඇඩ්වයිස් ගන්න ඕනේ? කොයි විදිහට ඉගෙන ගන්න ඕනේ? ඉස්සලා ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් ඇති කර ගන්න ඕනේ. එතකොට කතා කරන්න පුළුවන්. ටීචර් ස්ටුඩන්ට් රිලේෂන්ෂිප් එක නෙමෙයි. ටීම් එකේ ටීම් බොන්ඩින් අන්න වචනේ. ටීම් බොන්ඩින් තමයි ඔතන ගොඩක්ම වටිනා ෆැක්ටර් එක. ඒ යාළුකම ඇති වුණාම මෙහෙම කතා කරලා අපිට හිතෙන්නේ නැති දේවල් අර chat එකක් යනකොට information ටිකක් එනවා යාළුකමින් කතා කරන දේවල්. ඒවවා තමයි අපිට ගොඩක්ම උදව් වෙන්නේ. ඉතින් ඊයන් බෙල් ඒ මං කිව්වා වගේ එයා ක්‍රිකට් ගහනකොට එයා team environment වල කොහොමද ඉන්නේ perform කරන්නේ කියන එක දන්නවා. ඉතින් මං හිතන්නේ ඒ experience එකත් එක්ක අපි place like interact කරන්න ඕන. හැබැයි අපේ කට්ටිය පොඩ්ඩක් වැහිලා ඉන්නේ පොඩ්ඩක් back foot එකේ ඉන්නේ express කරන එක ගැන. Communicate කරනවා මදි වගේ. ඔව්. ඒකටත් අපිට හේතුවක් ඇති. ගොඩක් අය මේ ඉංග්‍රීසි කතා කරන්නේ. ඉතින් ඒකට එතන තමයි සනත් ජයසූරිය තව පොඩ්ඩක් help කරන්න ඕන ට්‍රාන්ස්ලේෂන් එකට හරි යාගේ ප්‍රසන්ස් එක. ඉතින් ඒක තියෙන එක එකයි මම කියේ ලංකාවේ කෝචස්ලා ඉන්න ඕන කියන එක. එතනින් එහාට ඒ අඩුව වහගන්න පුළුවන්. හා බෝල පාස් කර කර ඉඳලා දැන් අපිට ඕන දර කියලා දාන්න. රසල් දැන් අපි දැක්ක දෙයක් තමයි මේ ළඟදී ලිමිටඩ් ඕවර් ක්ලබ් ටෝර්නමන්ට් එක ඉවර වුණානේ. එතනදී ගොඩක් අපේ යංග් ප්ලේයර්ස්ලා හොඳට ලකුණු අතරට ඇවිල්ලා තිබුණා. අවන් රත්නායක, ක්‍රිසාන් සර්ජුල, අනිත් පැත්තෙන් වරුජ සහන් හොඳට විකට්ස් අරන් තිබුණා. කොහොමද මේක ගැන දැනෙන්නේ? දැන් ඒගොල්ලෝ සවුත් අප්‍රිකා ටුව එකක් යන්න රෙඩි වෙනවා. පර්ෆෝමන්සස් හොඳයි. කන්සිස්ටන්සි තමයි ඕන. මම පොඩ්ඩක් කනගාටු වුණා මේ වගේ ප්ලේස්ලට LPL එකේ තව අවස්ථාව ලැබුණ නැති එක ගැන. අන්ඩර් 23 ප්ලේ කෙනෙක් ටීම් එකේ හිටියට පවන් රත්නායකට ඩවුන් ද ඕඩර් තමයි ගහන්න අවස්ථාව ලැබුණේ. වනුජ සහන් එක මැච් එකයි දෙකයි ගැව්. ඉතින් ඒක එන ටෝර්නමන්ට් එක වෙනකොට ඒ රූල් එකත් මාරු කරයි මේගොල්ලෝ තව ඉන්වෝල්ව් වෙන්න. ඉන්වෝල්වමන්ට් එකෙන් තමයි අපිට තේරුම් ගන්න පුළුවන් මේගොල්ලෝ කොහෙද ඉන්නේ කියන එක. අපි දන්න අපේ ඩොමෙස්ටික් ස්ටෑන්ඩඩ් එක එච්චරම හයි ස්ටෑන්ඩඩ් එකක නෑ. ඉතින් ඒකයි මං කියන්නේ හැමදාම මේ විදිහට පර්ෆෝම් කරන එක තමයි ප්ලේස්ගේ ප්ලේ කෙනෙක්ගේ මයින්ඩ් සෙට් එක අපිට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පවන් රත්නායක 103ක් එක දිගට දැන් ඕක කන්ටිනියු කරන්න ඕන. එතකොට තමයි අපි දන්නේ 100ක් ගහලා ඊට පස්සේ මැච් 10කින් තව 100ක් ගහනවා කියන්නේ එච්චරම සෙලෙක්ටර්ස්ලට ප්‍රෙෂර් එකක් නෑ. මෙහෙම තමයි කරන්න ඕන. ඉතින් අලුත් නම් අලුත් ප්ලේයර්ස්ලා ගොඩක් පර්ෆෝම් කරන එක අපිට එක්සයිටින්. වන් ඩේස් වලට ආයේ ගියොත් වෙල්ලාලගේ කමිනු මෙන්ඩිස් යටින් ඇවිල්ලා ලකුණු ගහපු එක ලොකු වෙනසක් වුණා. ඉතින් ඒ වගේ දේවල් තමයි අපේ ටීම් එක ඩිෆයින් කරන්නේ. පරණ ප්ලේයර්ස්ලා එක්ස්පීරියන්ස් ප්ලේයර්ස්ලා නෙමෙයි අලුත් ප්ලේයර්ස්ලා ඕම පර්ෆෝම් කරනකොට සීනියර් ප්ලේයර්ස්ලටත් වැන්ඩසේ වුණත් සීනියර් ප්ලේ කෙනෙක් වුණත් දිගට ගහලා නැහැ. දැන් ප්‍රෙෂර් එක වනින්දුටත් එයාගේ ගේම් එක ලිෆ්ට් කරන්න. ඉතින් ඒ වගේ දේවල් තමයි අපේ ස්ටෑන්ඩඩ්ස් ලිෆ්ට් කරන්නේ. අපි ඉස්සර කතා කරපු දේ තමයි මේ පිටිපස්සෙන් කවුරුත් නැහැ. ඉස්සර වගේ දැන් ඔන්න පිටිපස්සෙන් කට්ටිය ඉන්නවා. පටංගන තියෙන්නේ වැඩි. පටංගන තියෙන්නේ. හැබැයි ඔක කන්ට් අන්න හරි. ඔතනින් පොඩ්ඩ sorry මේ පැත්තට යන්න. මේ ඕක මෙතනින් මෙහෙට යන්න ඕන. දැන් අපි අපේ ෆිට්නස් ස්ටෑන්ඩඩ්ස් ඉම්ප්‍රූව් කරන්න බලනවා වගේ ප්ලේයර්ස්ලත් ඒගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් හැම අතින්ම ඩිසිප්ලින් ඒගොල්ලන්ගේ ලයිෆ් ස්ටෑන්ඩඩ්ස්
ඒගොල්ලන්ගේ ක්‍රිකටින් ඇබිලිටි එක ස්කිල්ස් ෆිට්නස් ලෙවල්ස් ඒ ටික ඉම්ප්‍රූව් වුණොත් තමයි අපිට ඩිරෙක්ෂන් එකක් ඉන්නේ මම ආයෙත් පොඩි ටර්න් එකක් ගන්න හදන්නේ ඉන්දියා ශ්‍රී ලංකා ටුවර් එකට මේ දැන් මේ වෙනකොට ඉන්දියන් මාධ්‍ය කතා කරන දේවල් තියෙනවා ලංකාවේ දුන්නනේ ගොඩක් හොඳටම ටර්න් වෙන පිචස් නේ දුන්නේ මේ ඉන්දියා ටීම් එකට මේකත් එක්ක ඉන්දියාවට දැන් ගොඩක් ටර්නින් වෙන පිච්චල ගොඩ යන්න අමාරුයි වගේ එකක් ඔලුවට ඇවිල්ලා තියෙනවා ගොඩක් අයගේ දැන් මේක ඉන්දියාවත් වැඩිපුර අවධානය දීලා තියෙනවා ලෝකයේ අනිත් රටවල් වලත් මේ ගැන කතා කරනවා රසල්ට් කොහොමද දැනෙන්නේ මම සර්ප්‍රයිස් වුණා ඒගොල්ලෝගේ අප්‍රෝච් එක ඒ ස්පින් හෑන්ඩල් කරන්න බද ඉන්දියාවල ක්‍රිකට් ගහනකොට ටර්නින් පිචස් තමයි හම්බෙන්නේ ටෙස්ට් මැචස් වලට ගියා නම් ගොඩාක්ම ඒ විදිහට වෙනවා නැත්නම් ඉන්දියන් පිචස් ලංකාවේ පිචස් වලට වඩා ටර්න් වෙනකොට අමාරුයි ඒකේ තියෙනවා පේස් එකක් බෝලේ පනිනවා දැන් අපේ එහෙමනේ අපි යන්නේ ස්ලෝ ටර්න් හැබැයි අපි අපේ ස්ට්‍රෙන්ත් එකට ගැහුවා ඒකෙන් කිසි ප්‍රශ්නයක් නෑ අනිත් එක සවුත් විකට් නෙමෙයි තේජානි වෙන ස්කිල් එකක් ටෙස්ට් කරන පිචස් ෆාස්ට් බෝලින් වුණත් ස්පින් වුණත් different skills different challenges ekata adjust wenna ona thing apita game ekak dinanna api tactically api plan kara right apita indian team ekata gahanna best chance ekak meka e anuwa pitch ekak poddak dry patthata tibba api eke skills indian team ekata wada api hondata execute kara ekai otana lokuma de habai indian team ekata godak dewal thiyena hithanna mokadda metana wune kiyana eka habai red ball cricket wala eglo spin ekak handle karana hita wada hondata වයිට් බෝල් ක්‍රිකට් සාමාන්‍යයෙන් ගොඩක් ෆ්ලැට් පිචස් වල ගැහින්නේ 350 400 වුණත් එලෝලා ගහන්න පුළුවන්. ඉතින් මෙතන පොඩ්ඩක් වෙනසක් වෙච්ච ගමන් කට්ටියට ඇඩ්ජස්ට් කරන්න තමයි අමාරු වුනේ. අන්ත එක මේ ගම්බීර ඇත්තටම අපිව නිකන් අවදක්සිරු කළා නෙමෙයි ආවේ. යා මේන් ටීම් එකත් එක්ක ආවේ. ඒකයි බුම්රා විතරේ හිටියේ නැත්තේ. ඔව් බුම්රා ගියාඩුව තිබ්බා. හැබැයි ඒක සෑහෙන හොඳ ටීම් එකක්. ඉන්ඩියන් ඩෙප්ත් එක කියන්නේ ඩීප් ටීම් එකක්. ඒගලන්ට ගොඩාක්ම ඔප්ෂන්ස් තියෙනවා දැන් මොහමඩ් සිරාජ් එයා තමයි ලංකාවත් එක්ක වැඩිම විකට් තරන්තිය ඉතින් එයා ටීම් එකේ තියෙන ඒගලන් ස්පිනර්ස් කුල්දීප් අක්ෂර් වොෂින්ටන් සුන්දර් කියන්නේ টপ ක්ලාස් ඒගලන්ට BC ටීම් පිටරටවල් වලට යවලා මැච් දිනපු ටීම්ස් ඉතින් මේක ඇවිල්ලා ලොකු එෆර්ට් එකක් ගොඩක් කංග්‍රැචුලේට් කරන්න ඕන අපේ ටීම් එකට ටර්න් අරවුන්ඩ් එකට මොස්ට් ඉම්පෝටන්ට්ලි හැබැයි දැන් අපි එතන ඉඳන් උඩ පැන පැන ඉඳලා හරියන්නේ නැහැ අපිට මේක තමයි කරන්න පුළුවන් අපිට මේක තමයි කරන්න පුළුවන් මේක තමයි අපේ හැකියාව අපි හරියට ફોකස් එක තිබලා ඉන්ටෙන්සිටි එක වැඩි කරොත් අවශ්‍ය වෙලාවට හරි දේ කරන එක වැරදි දේ නොකර හරි ඩිසිෂන්ස් ගන්නවා නම් උදාහරණයක් වශයෙන් මම ඒකට T20 ගේම් එකක් ගෙන අපිට ලකුණු 9ක් ගන්න තිබ්බ බෝල 12ට මම හිතන්නේ අන්තිම ඕවර් තුනට 14යි ගන්න තිබ්බේ රින්කුයි සූර්ය කුමාරු යතන බෝල් කර අපි ඔක්කොම බවුන්ඩරි ලයින් වල අවුට් වුණේ හයව ගන්නද එහෙට මෙහෙට ගහලා මැච් එක දිනන්න නැතුව ඒ කියන්නේ චණ්ඩියා වෙන්න ඕනේ නැහැ වැඩේ කරන්න ඕනේ මේ වගේ වෙලාවල් වලට ඉතින් ඒ වගේ දේවල් අපි හරියට ඩිසිෂන් ගන්නවා නම් අපිට වෙනස් රිසල්ට්ස් ගන්න පුළුවන් ගොඩාක් වෙනස් රිසල්ට්ස් ගන්න පුළුවන් අපේ chances වැඩි ඒකයි මෙතන ටීම් එකකින් ඉගෙන ගන්න ඕන දේ දැන් one day series එකට ගියා මම කමින්දු මෙන්ඩිස් වෙල්ලාලගේ ඒගොල්ලෝ යටින් බැට් කරපු එක ගැන කිව්වා ඒගොල්ලෝ පොඩ්ඩක් ඉල්ලිලා ඉඳලා එහෙට මෙහෙට තල්ලු කරලා බෝඩ් එකේ රන්ස් ටිකක් දුන්නා බෝලර්ස්ලාට ඒක තමයි වෙනස. 4ව 6ව ගහන්න ගිහින් 180ට ඔල් අවුට් වෙන එක නෙමෙයි 200ට ඔල් අවුට් වෙන එක නෙමෙයි 220ක් හොඳයි 210ට වඩා. මේ වගේ අදහසකින් කන්ඩිෂන්ස් වලට සෙල්ලම් කරා නම් මං හිතන්නේ ටීම් එක ගොඩක් වෙනස්. ඒකම ෆීල්ඩින් වලත් අපි සෑහෙන්න වෙනසක් දැක්කා. ඒ එනර්ජි එක ආවම අපි ලකුණු 20ක් බේරනවා. තව වැඩිපුර විකට් එකක් දෙකක් ගන්නවා. එතකොට ගේම් එක ටෝටලි ඩිෆරන්ට් තේජානි. මේ හරි දැන් ඔක්කොම කතා කරනවානේ ශ්‍රී ලංකා ටීම් එකේ කම්බැක් එක නියමයි ඔක්කොම හොඳයි. ප්ලස් පොයින්ට්ස් විතරයි කතා කරන්නේ. රසල් දැක්කද කමෙන්ටරි බොක්ස් එකේ හැරී ඉන්නකොට මොකක්ම හරි නෙගටිව් පොයින්ට් එකක් අපිට මේක හදාගෙන යන්න ඉස්සරහට. අපි කරපු දේවල් ඊට වඩා හොඳට කරන්න බලන්න ඕන. ගොඩක්ම ගේම් එක සෙස් කරන එක ටැක්ටික්ස් එක ගියා ගේම් එකට ඒක එක්සිකියුට් කරන්න හැම එක්කේනම ලෑස්ති වෙලා ඉන්න ඕනේ. ඒගලන්ට ඒ තේරුම තියෙන්න ඕන. ඕක ඩෙවලප් කරන්න ඕන. ඕවර් 10කට නෙමෙයි 20කට නෙමෙයි 30කට නෙමෙයි 50කට නෙමෙයි 50 ඕරයක් ගන්න ඕන ඕවර් 100කට ඒ ඉන්ටෙන්සිටි එක මේන්ටේන් කරන්න ඕන. නෙගටිව්ස් කියලා කියන්න අමාරුයි. මිස්ටේක්ස් වෙනවා ගේම් එකක. ගේම් එකක් එහෙට මෙහෙට යනවා. හැබැයි ආයේ අපේ පැත්තට අදින එක. ඉතින් අදින එකත් ලේසි නෑ. එල්ලිලා ඉන්නවා නම් අපේ පැත්තට ගේම් එකක් වැටෙන්න පුළුවන්. සාමාන්යයෙන් අන්තිම අවුරුද්දක බැලුවොත් අපි මෙහෙම යනකොට අපි වැටෙන්නේ. ඉතින් ඔය පොයින්ට්ස් ටික මතක තියාගත්තා නම් අපි මැච් 10 න් දැනට අපි 1යි දිනන්නේ
අපි මැච් 6ක් 7ක් දිනනවා. ඒ ඒ ඒ විදිහට ඒ පොඩි දේවල් ඒ පොඩි ફોකස් එක හරි ගේම් මේක කම්පීට් කරගෙන ඉන්න එක. අපි පැත්තට ගොඩක් ආවේ නැති වුණත් අනිත් ටීම් එකත් එක්ක ඉල්ලිලා ඉන්නවා. එතකොට අවස්ථාවක් එනවා. Russel, මම ආයෙත් එනවා අපේ මේ ක්ලබ් ටුර්නමන්ට් එකට. මේ පාර කෑෂ් ප්‍රයිසස් LPL එකට වඩා හොඳ කෑෂ් ප්‍රයිසස් දීලා තිබ්බා. 2 මිලියන් ඕවර් විතර තිබ්බා අපි දැක්කා. කොහොමද දැනෙන්නේ ගැන? ඒක ලොකු දෙයක්. කොෆි අබ්බම්. වීලා ඉන්නවද? ඔව්. මේ ඒක ලොකු දෙයක් තේජානි. ඩොමෙස්ටික් ප්ලේයර්ස්ලා වෙයි එන්කරේජ් කරන්න ඕන. දැන් ගොඩක් ඉන්වෙස්ට්මන්ට් එකක් තියෙනවා කාලය අනුව ට්‍රේනින් වලට. ට්‍රේනින් වල ස්ටෑන්ඩඩ්ස් ලිෆ්ට් කරන එක දැන් ඔය කෑෂ් ප්‍රයිසස් එනවා කියන්නේ හැම ඩොමෙස්ටික් ප්ලේයර්ටම ලංකාවට ගහන්න බෑ. ඉතින් එතන ඒගොල්ලන්ට සිකියුරිටි එකක්, ඒගොල්ලන්ගේ ෆැමිලි එකට සිකියුරිටි එකක් එනවා කියන්නේ ඒගොල්ලොත් මොටිවේටඩ් ඒගොල්ලන්ගේ ස්ටෑන්ඩඩ් එක අප් කරන්න. එතකොට වටපිටාවේ ඉන්න ෆ්‍රින්ජ් ප්ලේයර්ස්, යංග ප්ලේයර්ස්, හරි ශ්‍රී ලංකා ප්ලේයර්ස් ලගේ ස්ටෑන්ඩඩ් එකත් උඩට එනවා. ඉතින් අපි හිතන්නේ නැති වුණාට අර මචු අවුරුදු 27 28 එක්කෙනා ලංකාවට ගහන්න බැරි එක්කෙනා ඩොමෙස්ටික් ක්‍රිකට් වල තියාගෙන එයත් හොඳ ක්‍රිකට් ගහන එක පැති දෙකකින් වාසියක්. එකක් ඇවිල්ලා ඒගොල්ලන්ගේ මැචියුරිටි ලයිෆ් ඩිසිෂන්ස්, අනිත් යම් කිසි වැරදි දෙයක් කියනවනේ ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක මැචියුරිටි එකත් එක්ක ඒගොල්ලන්ට ඩිසිප්ලින් එක හදන්න පුළුවන්. ඩිසිප්ලින් හදනවා කියන්නේ අපේ ගොඩක් ප්‍රශ්න බේරෙනවා. ඒකම ඒගොල්ලෝ හොඳ ක්‍රිකට් ගහලා තව ඌමනාවෙන් ගහනවා කියන්නේ වටේට තියෙන ස්ටෑන්ඩඩ්ස් ඔක්කොම හය. ඕල් ගුඩ් තින්ග්ස්. ටයිම් ෆෝ කෝෆි. ඕකේ, ලෙට්ස් ගෝ. හරි, බෙනාගේ කොෆි එකක් බොන ගමන් තමයි ඔන්න අපි වැඩේ ඉතුරු ටික කතා කරන්න හදන්නේ. ඒක රෝකම කොල්. මෙයා අතන බෙන මොකද මගේ නම? චිලැක්ස්. ෂාම්බුන නම තිබ්බ චිලැක්ස් කියලා. මෙතන ඩහම චිලැක්ස්. ඕ චිලැක්ස්. සාදී පරන්තු කොයි. හරි. මේ රසල් අපිට දැන් ඉංග්ලන්ඩ් ටුවර් එකට යන්න තියෙනවා. ඉංග්ලන්ඩ් ටුවර් එකේදී අපේ ටීම් එක කොයි වගේ වෙයිද? අපි දන්නවා කැප්ටන් කොහොමද දනංජේ. ඔව්, ටීම් එකේ බැලන්ස් එක දැම්මම කියන්න අමාරුයි ඉතේජානි. කන්ඩිෂන්ස් බලන්න ඕන. දැන් මං හිතනවා මේ කාලේ අපිට වෙනසක්. අපිට කවදාක්වත් අගෝස්තු මාසේ සැප්තැම්බර් මාසේ ඉංගලන්තේ ටුවර් එකක් හම්බෙන්නේ නැහැ. අපි ගොඩක්ම යන්නේ මේ මාසේ. ඉතින් ඉංග්ලන්ඩ් ඒගොල්ලන්ගේ ටුවර්ස් කරන්නේ ඉස්සෙල්ලා එක ටීම් එකක් එනවා. ඒගොල්ලන්ගේ මාකටබල් හොඳ ටීම් එක කියන්නේ දැන් ඔස්ට්‍රේලියාවේ ඉන්නවා නම් හරි ඉන්දියාවේ ඉන්නවා නම් ඒගලන්ට තමයි බෙට පාටද සම හම්බෙන්නේ. ඉතින් දැන් යනකොට අවු එළියේ it will be sunny and warm. ඒකම පිචස් ඩ්‍රයි වෙන්න පුළුවන්. ඉතින් අපිට අපේ ඇඩ්වාන්ටේජ් අපේ වාසියට කන්ඩිෂන්ස් තියෙන්න බැරි නම් ටික අවු එළියේ තියෙනකොට අපිත් සතුටුයි. නැත්තම් කොහෙද ස්වෙටර් දාගෙන ඇඟ බරයි අරවා මේව හිතේ අමාරු. ඒක උස්සන්න චැලෙන්ජ් එක. ඉතින් මං හිතන්නේ කන්ඩිෂන්ස් අපිට ටිකක් උදව් වෙයි. ඔව්, මෙන්ටලි අපි රිලැක්ස්ඩ් වෙයි. හැබැයි දැන් වටිනා දේ තමයි ඉංග්ලන්ඩ්ව අපි කොහොමද හැන්ඩල් කරන්නේ කියන එක. ඒගොල්ලෝ වෙන ජාති ක්‍රිකට් එකක් ගන්න හරි ඉන්ටිමිඩේටින් ප්‍රෙෂර් දාන ටැකින් ක්‍රිකට් එකක්. ඉතින් ඒකට අපි රියැක්ට් කරන එක පළවෙනි පාර ඉංග්ලන්ඩේ ඇටිටියුඩ් එකත් එක්ක අපිත් එක්ක ගහන්නේ. ඒකට රියැක්ට් කරන්නේ කොහොමද? අපේ ප්ලේයර්ස්ලා ගොඩක් කාලෙකින් ටෙස්ට් ක්‍රිකට් ගහලා නැහැ. අන්තිමට ගියේ බංග්ලාදේශ නියමට ගැහුවා. ඉංග්ලන්ඩ් මේ ටිකේම ටෙස්ට් මැච් ටිකක් ගහලා වෙස්ට් ඉන්ඩීස් එක්ක අලුත් ප්ලේයර් ලැබිලා ඉන්නවා. ටීම් එකට රිදම් එකක් තියෙනවා. ඒගලන්ට ගහන ස්ටයිල් එකේ ඩිරෙක්ෂන් එකකුත් තියෙනවා. ඉතින් දැන් ඕකට අපි ඇඩ්ජස්ට් වෙලා ශ්‍රී ලංකාවන් එක තමයි හොඳ. වයිට් බෝල් ක්‍රිකට් එකයි රෙඩ් බෝල් ක්‍රිකට් ටීම්ස් අපේ කම්පෙයාර් කරා නම් රෙඩ් බෝල් ටීම් එකට වඩා හොඳට ගහලා තියෙනවා. ඒගලන්ගේ පර්ෆෝමන්සස් ස්ටෑන්ඩ් හයි ස්ටෑන්ඩඩ් එකක තියෙනවා. ගොඩක් එක්ස්පීරියන්ස් තියෙනවා. හැබැයි ඉක්මනටම නැගිටින්න වෙනවා මේ ඉංග්ලන්ඩ් ටීම් එකට ප්‍රෙෂර් දාන්න. අපිට ප්‍රෙෂර් දාන්න ට්‍රයි කරා ඉංග්ලන්ඩ්. ඒකට ඉඩ දුන්නොත් පොඩි ගැටලුවක් වෙන්න පුළුවන්. එහෙනම් ප්‍රෙෂර් එක හෑන්ඩල් කරගෙන කොහොම හරි අපේ කට්ටියට වැඩේ කොට දාන්න කියලා කියවොත්. All the best. Looking forward to it. මං හිතන්නේ හොඳ සීරීස් එකක් වෙයි. අපිට just way අලුත් බිලීෆ් එකක් තියෙනවා අපි ළඟදී අපේ ටර්න් අරවුන්ඩ් එකත් එක්ක. ඉතින් ඒකත් රෙඩ් බෝල් ටීම් එකට advantage එක හරි උදව් වෙයි කියලා මම හිතනවා. මම හිතනවා මේක හොඳ ටුවර් එකක් වෙයි කියලා. පොඩක් බෝලේ කැපෙන්න ගත්තොත් no thank you. මේ ධනංජයගේ කැප්ටන්සිය ගැන අපි පොඩ්ඩක් කතා කරමු. මම හරි ආසයි එයා කැප්ටන් කරන විදිය බලද්දී. එයා පළවෙනි ටෙස්ට් එකේ එයා කැප්ටන් හිටින් ඉන්නකොට බෝලයක්වත් ෆේස් වෙන් කරන්න නැතුව රන් අවුට් වුණා. හැබැයි බංග්ලාදේශ් ටෙස්ට් මැචස් වල අපි විකට් 4-5ක් වැටලා තියෙද්දී ඒලා කවුන්ටර් ඇටැකින් නොක්ස් ගැව්වා. ඉතින් ඒක ඇවිල්ලා කැප්ටන් කෙනෙක් ලීඩින් ෆ්‍රොම් ද ෆ්‍රන්ට් පර්ෆෝමන්සස් එක අන්ඩර් ප්‍රෙෂර් රන්ස් ගැහුවේ. ඒක ලොකු දෙයක්. අනිත් එක ෆීල්ඩ් එකේ
යාගේ ෆීල් සෙටින් හරි බෝලිං චේන්ජස් එයා ටීම් එකක් කැප්ටන් කරන විදිය බලනකොට ගොඩක් වෙනස්. එයාට තෝට් ප්‍රොසෙස් එකක් තියෙනවා. එයා එක එකව ට්‍රයි කරනවා. ටැකින් ඔප්ෂන්ස් ගන්නවා. ඉතින් එයාගෙන් මම පොසිටිවිටි එකක් අතිනවා. මම අන්තිමට අපේ කැප්ටන්ලා දෙන්න තුන්දෙනා බලද්දී මම හිතනවා ටැක්ටිකලි strong කියලා දැනගන්න. අනිත් එක දැන් ජෙෆ්රි වැන්ඩර්සිට් ගිහිල්ලා ඉන්නවා. දැන් වැන්ඩර්සේ මෙහෙදි දාපු දක්ෂතාව එහෙදි දාන්න පුළුවන් වේද කියන එක ටිකක් බලන්න වෙනවා. මොකද patients වැඩිපුරම බලන ගේම් එකක් නිසා. ටෙස්ට් ක්‍රිකට් නේ. තව එකක් තියෙනවා මං කෝගේ ඉංග්ලන්ඩ් ටැකින් ගේම් එකක් ගන්න ඒගොල්ලෝ ටැක් කරන්න බලන්න. හැබැයි ජෙෆ්රි ගේ වෙනස මම දැක්කේ මේ සීරීස් එකේ විකට් ගත්තට ගොඩක් control එක බෝල් කරා. බෝලේ යාට යාගේ variations වල හොඳ control තිබ්බ. දැන් ඉංග්ලන්ඩ් වලත් එච්චරයි ඕන. එයාට පොඩ්ඩක් සෙට් වුණොත් මං කිව්වා වගේ විකට් වේලෙන්න වේලිලා තියෙන්න පුළුවන්. සෙප්තැම්බර් වෙනකොට ගොඩක් රෂ්නේ පිචස් මේන්ටේන් කරන්න අමාරුයි. සමර එක ඒප්‍රිල් මේ ජූන් ජූලයි ඔක්කොම ගියාම පිචසුත් පොඩක් මහන්සි වෙනවා. එයාට ඇඩ්වාන්ටේජ් එකක් වෙන්න බැරි නෑ. හැබැයි යා කන්ට්‍රෝල් තියෙන එකින් කන්ට්‍රෝල් ඉස් බෙටර්. ඒක අපිට ප්ලස් පොයින්ට් එකක්. අනිත් එක මේ ශ්‍රී ලංකාව පැත්තෙන් කතා කරද්දී ගොඩක්ම ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ මේ වෙලාවේ ගිහිල්ලා ඉන්නවා. එකක් දිනේ ශාන්දිමාල් ඉන්නවා, අනිත් පැත්තෙන් ඇන්ජලෝ මැතිව්ස් ඉන්නවා, දිමුත් කරුණාරත්න ඉන්නවා. මේ ඔක්කොම ගත්තම මේගොල්ලෝ කොහොමද අලුත් ක්‍රීඩකයන්ට ඊළඟට පාර හදන්න සහ ඒගොල්ලන්ගේ රෝල් එක කොයි වගේ වෙන්න ඕනේද? ඒගොල්ලන්ගේ රෝල් එක වෙන්න ඕනේ ඒගොල්ලන්ගේ ගේම් එක ફોකස් කරලා ඒගොල්ලෝ පර්ෆෝම් කරන එක. ඒගොල්ලන්ගේ පර්ෆෝමන්සස් හයි ලෙවල් එක තියෙනවනේ. මිඩල් ඕඩර් එක කියන්නේ ඇන්ජලෝ මැතිව්ස්, දිනේෂ් චන්දිමාල් රන්ස් අවශ්‍ය ගේම් එක රන්ස්. ඒගොල්ලෝ රන්ස් ගන්නවා කියන්නේ ඒ කාම්නස් එක ඉතුරු ප්ලේයර්ස්ලට යයි. මං හිතනවා දැන් අපි කලින් කතා කරා අපේ ඩොමෙස්ටික් ලෙවල් එකේ ඉන්ඩියන් සීරිස් එකේ අලුත් ප්ලේයර්ස්ලා පර්ෆෝම් කරන එක තමයි ටීම් එකට වෙනසක් කියලා. ඒ අප්‍රෝච් එක තමයි තියෙනවා. කවුරු ගැහුවා මෙතන අනිත් එක්කෙනා ගහනකම් බලන් ඉන්නවනේ. අපි ලේඩිස් ටීම් එකත් එක්ක කතා කරා ගැන කතා කරාම චමරි නැතුව අයර්ලන්ඩ් වල ගහන්නේ. දැන් චමරි ආවම චමරිගේ පිටිපස්සෙ ඉන්නේ නැතුව චමරි එක්ක යන්න ඕන කියන එක. ඒ අප්‍රෝච් එක තමයි තියෙනවා. අනිත් එක්කෙනා දිහා බල බල ඉඳලා හරියන්නේ නැහැ. තමාගේ ජොබ් එක. ජූනියර් ඔර් සීනියර් ඩස් නොට් මැටර්. හැබැයි මේ කියන්නේ සෙල්ෆිෂ් ගේම් එකක් නෙවෙයි. ටීම් ගේම්. මේකනේ ටීම් ගේම් එක හරි. හැබැයි වාගේ ජොබ් එක කරනවා නම් මම මගේ ජොබ් එක කරනවා නම් හරිද? අපි ටීම් ජොබ් එකට. හා. ඒ කමන්නේ සෙල්ෆිෂ් වෙලා 100ක් 150ක් ගැහුවා නම් ටෙස්ට් මැච් එක එක්ක සෙල්ෆිෂ් වෙලා 200ක් ගැහුවා කියන්නේ අපි ස්කෝර් එක ඉස්සරහට යනවා. හ්ම්. රෑන්ක් අප්. ෆයිනල් රිසල්ට් එක අපිට ඕනේ දිනන්න. කවුරු ගැව්වත් වැඩක් නැහැ නේ. අපිට කවුරු ස්කෝර් කරත් වැඩක් නැහැ. ලංකාව දිනනවා නම් ලංකාව හොඳට කරනවා නම් අපි සතුටුයි. එහෙනම් අපි සතුටින් අදට අපි චිල් එකේ වැඩ ඉවර කරන්න හදන්නේ. Thank you රසල්. දෙනා thank you. ඊළඟ දවසේ නම් ඔව්. ලෑස්තිලා ඉන්න පොඩි session එකක් කරමු. කොහෙද ශාම් කිව්වේ නැහනේ. කිව්වා නම් මං එනවා. එහෙනම් අපි ඊළඟ program එක මේ වගේම තව surprise එකක් වෙයි. අපි දෙක දිගටම ඉන්න follow කරලා තියාගන්න අපේ YouTube එක, ඒ වගේම අපේ Facebook, Instagram මේ ඔක්කොම follow කරලා තියාගෙන ඉන්න. එහෙනම් අදට ගිහින් එන්න. Thank you. Tomorrow.